ආයුබෝවන් රෝනස් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ පාන් පිටි කන්න අකමැති අයට හාල් පිටි කෝප්පෙන් තේ එකක් බොනකොට කන්න වගේම හවසට එන පොඩි බඩගින්නට බඩ පිරෙන්න කන්න ක්‍රිස්පි රසට ස්නැක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකෙන් හරිම ඉක්මනින් හරිම ලේසියෙන් මේ ස්නැක් එක හදන්නේ කොහොමද කියලා දැනගන්න වීඩියෝ එක ඉවර වෙනකම් මාත් එක්ක රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන හාල් පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩිය ග්‍රෑම් වලින් ගත්තොත් ග්‍රෑම් 150ක් තම්බලා අරගෙන තියෙනවා. ලුණු ගෙඩියකින් භාගයකුයි අමු මිරිස් කරල් දෙකකුයි හීනියටම කපලා අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි 1යි, කෑලි මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, සූදුරු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම තම්බගත්ත අල ටික අපි හොඳට පොඩි කරගන්න ඕන. ඊළඟට භාජනයක් ලිපේ තියලා මම ඒකට වතුර කෝප්ප දෙකක් දාගන්නවා. දැන් ලුණු කුඩු ටික දාගන්නවා. ඒ වගේම මිරිස් කුඩු තේ හැන්දත් මේකට එකතු කරගන්නවා. දැන් අපි මේ වතුර ටික හොඳට රත් කරගන්න ඕන. බුබුලු නැගින මට්ටමට රත් කරගන්න. වතුර හාල් පිටි දෙකම මැනගත්තේ මෙෂරින් කප් වලින්. ඔයාලට මේකට අඬු කෝප්පයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. වතුර දැන් හොඳටම රත් වෙලා තියෙන්නේ. ඊළඟට හාල් පිටි ටික එකතු කරගන්න ඕන. දැන් ඔයාලා මේ ටික ඉක්මනින් කලවම් කරගන්න. ඔයාලගේ ලිපේ ගින්දර අඩුම කරගන්න. නැත්නම් පිටි මිශ්‍රණය ඉක්මනට වේලිලා අඩිය අල්ලන්න බලනවා. දැන් අපිට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. හදාගත්ත මිශ්‍රණය භාජනයකට දාගන්නවා. මේක පොඩ්ඩක් නිවා ගන්න ඕන. ඊළඟට තම්බල පොඩි කරගත්ත අල ටික පිටි මිශ්‍රණයට දාගන්නවා. කපාගත්ත ලූණු, හමු මිරිස් ටිකක් දාගන්නවා. ඊළඟට සූදුරු ටික දාගන්නවා. කෑලි මිරිස් තේ හැන්දක් දාගන්නවා. දැන් මේ ටික හොඳට අනා ගන්න ඕන.
මිශ්‍රණය අතේ ඇලෙනවා වගේ නම් අතේ තෙල් ටිකක් ගා ගන්න. හොඳින් අත තද කරලා මේ මිශ්‍රණය අනා ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ ගානට තියෙන්න ඕන. ඊළඟට ඔයාලා ලෑල්ලක් හරි බෝඩ් එකක් හරි අරගෙන ඒකට තෙල් ටිකක් හොඳට ගා ගන්න. හදාගත්ත මිශ්‍රණය මේ විදිහට ලෑල්ල උඩින් තියලා තුනී කරගන්න ඕන. මෙන්න මේ ගානට තුනී කරගන්න ඕන. ඊළඟට අපි මේක කෑලි වලට කපා ගමු. ඔයාලට කැමති හැඩයකට කෑලි කපා ගන්න පුළුවන්. මම නම් අද ත්‍රිකෝණාකාර විදිහට තමයි කෑලි කපා ගන්නෙ. ඔයාලා කැමති හැඩයකට කපා ගන්න. කපාගත්තු කෑල්ලක් අරගෙන පෙන්නන්නම්කෝ. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට අපි හදාගත්ත කෑලි ටික එකින් එක දාගන්න ඕන. ඔයාලා මේක තෙලට දාති පරිස්සමෙන් අතට තෙල් විසික් වෙන්න පුළුවන්. ඔයාලා දැන් මේක දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න. මේ ගානට ආවට පස්සේ මම මේක තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න.
මේ තියෙන්නේ. අඩුම අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් මම හදාගත්ත රසම රස ස්නැක් එක. මේක හරිම රසයි. හරිම ක්‍රිස්පි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.